යාළුවනේ ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ vermicelli rice තමයි අරාබි රෙසිපි එකක්. මේකට කියන්නේ Shariya rice කියලා. ඉතින් හරිම ලේසි පහසුයි. රසවත් බත් එකක් හදාගන්න වීඩියෝ බලන්න එකතු වෙන්න වීඩියෝ එකක් සමගින්. ඒ වගේම සුපුරුදු පරිදි කියනවා ඔයා subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා ළඟින් තියෙන bell icon එකත් click කරලා තියාගන්න මගේ වටිනා වීඩියෝ එකක් ඔයා ළඟටම ගෙන්න ගන්න. මේ තියෙන්නේ vermicelli තමයි. ඉතින් ඒකේ පැකට් එක තියෙනවා මම ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන්. ඒකේ නම්බර් 2 තමයි සඳහන් වෙන්නේ. vermicelli නම්බර් 2 කියලා ඉල්ලුවත් ඔයාලට ඕනම කඩේකින් ගන්න පුළුවන්. ඉතින් හරියම රසවත් බත් එකක් soft එකට හදා ගන්න පුළුවන්. මේ තියෙන ඔයාලට පේනවා. ඉතින් basmati rice grams 400ක් සහ vermicelli grams 150ක් මම අරන් තියෙනවා. මේ තියෙන පැකට් එක ඔයාලට පැහැදිලිව පේනවා. ඉතින් මේ දෙක තමයි අවශ්‍ය වෙන්නේ. බටර් ටිකක් සහ ලුණු ස්වල්පයක්. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට වතුර. අපි ඉස්සෙල්ලාම හාල් ටික මේ විදිහට පෙගෙන්න පැත්තකින් තියාගන්නවා. බාස්මති හාල් ටික විනාඩි 20කට පස්සේ බටර් ටිකක් fry කරලා ඒකට මම එකතු කරගන්නවා vermicelli ටික. මේ විදිහට එකතු කරන මේක බටර් කලර් වෙන්න ගෝල්ඩ් කලර් එකට එන්න බැද ගන්නවා. ඉතින් මේක අඩු ගින්දරේ අපි බටර් එක්කලා මේ විදිහට බැද ගන්නවා. ඔයාලට පුළුවන් මේකට බටර් වෙනුවට vegetable oil margarine ඕන එකක් පාවිච්චි කරන්න. මේ වෙනකොට මම හාල් ටික විනාඩි 20ක් පෙගෙන්න තියලා වතුර ඉවත් කරලා ලෑස්ති කරගෙන තියෙන්නේ. ඔයාලට පේනවා මෙන්න මේ කලර් එකට බැදෙන්න ඕන. දැන් අපි බැදගෙන අවසానයි. ඊට පස්සේ වතුර ඉවත් කරගත්තු හාල් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට මේකට පුළුවන් උණු වතුර උනත් එකතු කරගන්න. හොඳට කලවම් කරලා ඊට පස්සේ මම මේකට රසායනික ලුණු එකතු කරගන්නවා. ඉතින් ඔයාලගේ රසායනික ලුණු එකතු කරගන්න. මේකට වතුර එකතු කරගන්නකොට ඔයාලා හාල් වල ප්‍රමාණයට වඩා අඟලක් 20 වතුර තියාගන්න බාස්මති හාල් එකට. ඉතින් හාල් වලින් වලට එකින් එකට වෙනස් වෙනවා වතුර අවශ්‍ය ප්‍රමාණය. උයන අය දන්නවා ඉතින් හාල් එකට කොච්චර වතුර ප්‍රමාණයක්ද අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් බාස්මති හාල් එක මේක ගොඩක් මේ වගේ හාල් ඇටේ දිගයි. ඒ වගේම මේකේ අපේ vermicelli එකත් ගොඩක් දිගටියට තියෙන නිසා ඊටාම අලංකාර විදියට රසවත් විදියට අලුත් රසකට ඔයාලට බත් එකක් හදාගන්න පුළුවන්. මේක එකතු කරගන්න මම ඇල් වතුර තමයි. ඔයාලට පුළුවන් මේකට උණු වතුර එකතු කරගන්න නම් ඊටා ඉක්මනින් මේ බත් උයා ගන්න. මේකට විනාඩි 8ක් වගේ පුංචි කාලයක් තමයි යන්නේ. ඉතින් උණු වතුර එකතු කරනවා නම් විනාඩි 6කින් වගේ මේ බත් එක උයා ගන්න පුළුවන්. මේ විදිහට මම අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්නවා. ඉතින් වතුර අඟලක් උසට තමයි මම තියාගන්නේ. ඊට පස්සේ මේක අපි කවර් එකකින් වහලා විනාඩි 8කට පස්සේ අපි බලාගමු බත කොහොමද හැදෙන්නේ කියලා. බටර් එක්කලා ඉදුණාම මේ බත් එක හරිම රසයි. ඒ වගේම soft එකට තියෙනවා. ඉතින් ඔයාලට හැමදාමත් සුදු බත් කාලා ඇති වෙලා ඇති. එහෙනම් ඉතින් මේ විදියටත් Shariya බතක් උයලා කාලා බලන්න. අමුද්‍රව්‍යයන් 4ක් විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මේ වීඩියෝ එක. එහෙම හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඉතින් රසම රස බත් එක හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ රස බලන්න තමයි. ඉතින් මම හිතනවා මගේ යාළුවෝ මේ ඊළඟ දවසේදී මේ බත් එක හදලා රස බලයි කියලා. එහෙනම් ඉතින් හැමදාමත් මගේ වීඩියෝ වලට like කරන, comment කරන, share කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හැමෝම තවත් රසබර වීඩියෝ එකකින් ගෙන් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.